Hello guys, welcome this video. So අදත් අපි සර්විස් එක ගැන එකපාරටම කතා කරන්න කලින් අපි කතා කරන්න යන්නේ problem scenario එක ගැන. Okay. So ඉස්සලා යන් problem scenario එකට. හරි. හිතන්න ඔයා මොකක් හරි පොඩි startup company එකක් යාළුවොත් එක්ක එකතු වෙලා පටන් ගන්න යන්නේ. හරි. ඒතර ඔයාලා ඔයාලගේ cloud provider විදිහට choose කරන්නේ AWS Cloud. හරි. ඔන්නද ඔයා CEO විදිහට ඔයා AWS account එකක් හදනවා. පළවෙනි requirement එක තමයි ඔයාගේ team එකේ ඉන්න කට්ටියට මේ ඔයා හදපු AWS account එකට access ඔයාට දෙන්න ඕනේ. Okay. එහෙනම් පළවෙනි requirement එක අපි note down කරගන්නවා. Give user access to your AWS account. Okay. දෙවෙනි requirement එක. හිතන්න ඔයාලා මොකක් හරි develop කරපු application එකක් ඔන්න production level එකේ AWS ලගේ host කරලා run වෙවි තියෙනවා. ඔන්න එකපාරටම අලුතෙන් ආපු developer කෙනෙක්ගේ අතින් ඒ application එක run වෙන database එකට ඔයාලා use කරලා තියෙන Amazon RDS කියන service එක. එතකොට ඒ service එකේ තියෙන database එක developer කෙනෙක්ගේ අතින් delete වෙලා යනවා. ඔන්න විනාඩි 5-10කට පස්සේ customers-ලා complain කරනවා ඔයාලගේ web application එක වැඩ නැහැ මොකක් හරි අවුලක් තියෙනවා කියලා. ඒතර CEO කියනවා ටක් ගාලා DevOps engineer ට බලන්න මොකද්ද වෙලා තියෙන අවුල. DevOps engineer බලද්දී එයාට අහු වෙනවා මේ අලුතෙන් ආපු developer ගේ අතින් database එකක් වැරදිලා delete වෙලා කියලා. Okay. So accidental ඕන වෙලාවක වෙන්න පුළුවන්. හරි වැරදිලා delete වෙන්න පුළුවන් resources. හරි. එතකොට CEO අහනවා අපිට මේකට කරන්න දෙයක් නැද්ද? අපිට බැරිද මේ developer-ට මේ RDS කියන database එකේ තියෙන items views කරන්න download කරන්න access දෙන්න. හැබැයි database එක delete කරන access එක මේ developer-ට දෙන්න එපා. ඒ කියන්නේ මේ CEOs ඉතා සරලව කියන්නේ ඒ users ලට අවශ්‍ය කරන access එක විතරක් දෙන්න. ඊට වඩා access එකක් දීලා risk එකක් ගන්න එපා. උදාහරණයක් විදිහට QA engineer ට access දෙන්න EC2 service එකට RDS database එකට විතරක්. AWS එකේ තියෙන අනිත් එක service එකකටවත් QA engineer ට access දෙන්න එපා. එහෙනම් අපි දෙවෙනි එක note down කරනවා දෙවෙනි requirement එක grant least privilege access to the users. ඒ කියන්නේ ඒ users වලට අවශ්‍ය කරන access එක විතරක් දෙන්න. අවශ්‍ය කරන access එකට වැඩි access එකක් දීලා risk එකක් ගන්න එපා. Okay? හරි. තුන්වෙනි එක. හිතන්න ඔයාගේ මොකක් හරි application එකක් develop කරනකොට ඒකේ තියෙන medical sensitive data ඇවිල්ලා ඔයා S3 service එකේ save කරලා තියෙනවා. ඒතර ඔයා කියනවා මේ S3 service එකේ තියෙන sensitive data මේ service එකේ තියෙන මේ bucket එක කාටවත් access කරන්න දෙන්න එපා. හරි. එක user කෙනෙක්වත් ඒක access කරන්නේ නැහැ. ඔන්න users ලාට access නැහැ. එයාලගේ access දීලා නැහැ S3 service එකේ bucket එක use කරන්න. එහෙනම් ඒකේ තියෙන sensitive medical report. හැබැයි EC2 service එකේ run වෙන code එකක් අපි හිතමු EC2 service එක අපි backend එක run වෙනවා කියලා. ඒ backend එකේ ලියපු code එකකින් එයා access කරන්න හදනවා S3 එකේ තියෙන sensitive data. So මේක ඇවිල්ලා highly risk. එතකොට CEO කියනවා හරි users ලා නම් S3 service එක access කරන්නේ නැහැ. Okay. හැබැයි services communicate කරද්දී මේ service එකට මේ service එක access කරන්න ඉඩ දෙන්න එපා මම කියනකම් කියලා CEO කියනවා. එහෙනම් අපේ තුන්වෙනි requirement එක තියෙනවා grant secure access between services. එක service එකකින් තවත් service එකට communicate වෙනකොට ඒ communication එක තීරණය කිරීමේ අවශ්‍යතාවයක් යාලට මතුවෙනවා. So අපිට තියෙනවා 3 requirements. පළවෙනි එක users ලාට access දෙන්න AWS account එකට. දෙවෙනි එක එහෙම access දෙනකොට අදාළ කට්ටියට අදාළ access එක විතරක් දෙන්න. තුන්වෙනි එක services අතර communication වෙනකොට ඒවා restrict කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් මේ requirements තුනට හරියන විදිහට තමයි අපිට AWS ලා solution එකක් දෙන්නේ AWS Identity and Access Management කියන service එකෙන්. So guys, welcome this video. So this video is about AWS IAM. Okay. අපි මේ IAM service එක ගැන කතා කරනකොට අපි ඉස්සෙල්ලාම කතා කරන්න ඕනේ users ලා. ඒ කිව්වේ ඔයාලට පුළුවන් IAM service එක use කරලා users ලා create කරන්න. ඒතර users ලා create කරුවාට පස්සේ මේ එක users ලාට හැම වෙනවා credentials. ඔයාලට පුළුවන් මේ credentials ඔයාගේ company එකේ වැඩ කරන ඇත්තම employees ලාට යවන්න file එකක් විදියට. එතකොට එයාලා ඒ credentials use කරලා ඔයාගේ AWS account එකට log වෙනවා. Okay. So ඔයා නම් account එක හැදුවේ. ඔයා නම් AWS එක account එක හැදුවේ. ඔයා තමයි root user. එතකොට ඔයා හදපු අනිත් users ලා තමයි ඔයාගේ company එකේ වැඩ කරන අනිත් employees ලා. හරි. හරි users ලා ගැන දැනගත්තා. ඊට පස්සේ අපි දැනගන්න ඕනේ groups.
ඕකේ. එතකොට groups කියන්නේ ඔයාට IM service එක use කරලා groups උත් හදන්න පුළුවන්. developers ලාට group එකක්. QA engineers ලාට group එකක්. හරි. එතකොට මේ එක එක group වල මේ users ලා ඉන්නවා. හරි. එතකොට ඔන්න තව group එකක් හදනවා DevOps engineers කියලා. එතකොට මේ user ගත්තාම ඒ user developers කියන group එකෙත් ඉන්නවා. DevOps engineers කියන group එකෙත් ඉන්නවා. හරි. ඒක එහෙම මතක තියාගන්න. හරි. හරි. groups cannot contain groups. ඒ කියන්නේ group එකක් ඇතුලේ තව group එකක් තියෙන්න බෑ. group එකක් ඇතුලේ තියෙන්න පුළුවන් users ලා විතරයි. ඕකේ. අනිත් එක users can be live without a group. ඒ කියන්නේ users ලා හැමතිස්සෙම group එකකට attach වෙලා ඉන්න ඕනේ. නැත්නම් group එකක් ඇතුලේ ඉන්න ඕනේ කියලා දෙයක් නැහැ. users ලාට මෙහෙම freely නිදහසේ ඉන්නත් පුළුවන්. හරි. ඇයි අපි group හදන්නේ? දැන් users හදන එකේ අර්ථයක් තියෙනවා. ඇයි අපි groups හදන්නේ? හරි. ඒක අපි දැනගමු ඊළඟ එකේ. හරි. ඒ වගේම තමයි තව එකක් IM service එක use කරලා වාට පුළුවන් policy හදන්න. හරි. policies කියන්නේ permissions. දැන් අපි අතන කතා කරන්නේ මේ users ලාට මෙන්න මේ access විතරයි අපි දෙන්න ඕනේ. එතකොට මේ permissions ටික ලියවිලා තියෙන්නේ මෙන්න මේ policies වල. හරි. එතකොට මේ policy එකක් ගත්තම මෙන්න මේ වගේ JSON document එකක්. හරි. මේ document එක ගැන අපි ඊළඟ slide එකේ හොඳට කතා කරනවා. okay. so මේ policies අපිට පුළුවන් attach කරන්න users ලාට එහෙම නැත්නම් groups ලාට. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. IM service එක use කරලා ඔයාට පුළුවන් policies create කරන්න. ඊට පස්සේ මේ policies වල තමයි තියෙන්නේ ඔය කියන permissions. මේ ඒ කිව්වේ දැන් උදාහරණයක් විදිහට මේ එක policy එකක තියෙනවා මේ access එක හැම්බෙන්නේ S3 service එකට විතරයි. ඒ permissions එක ලියලා තියෙන්නේ. එතකොට මෙන්න මේ policy එකේ ලියලා තියෙනවා S3 service එකට EC2 service එකට විතරයි access තියෙන්නේ. ඔය වගේ permissions ලියලා තියෙන මේ policies create කරන්න පුළුවන් IAM service එක use කරලා. create කරුවට පස්සේ policy එක ඔයාලට පුළුවන් attach කරන්න users ලාට එහෙම නැත්නම් groups වලට. හරි. එතකොට user කෙනෙක්ට මේ policy එක attach කරපුවාම මේ policy එකේ තියෙන permissions ටික වළංගු වෙනවා මේ users ලාට. okay. so එතකොට developers කියන group එකට මේ policy එක attach කරපුවාම developers group එකේ ඉන්න හැම user කෙනෙක්ටම මේ policy එකේ තියෙන permissions අදාළ වෙනවා. okay. හරි. so එතකොට policy එකක් ගත්තම මෙන්න මෙහෙම තියෙන්නේ. හරි. එතකොට policy එකට version එකක් තියෙනවා, ID එකක් තියෙනවා, ID එක ඔයාලට කැමති ID එකක් ලියන්න පුළුවන්. හරි. ඊට පස්සේ statement වල තමයි ඇත්තටම access තියෙන්නේ. උදාහරණයක් විදිහට මේකේ වෙල statement ID එක ඒක අපිට කැමති එකක් ලියන්න පුළුවන්. so ඊට පස්සේ effect එක ඇවිල්ලා allow කියන්නේ කරන්න පුළුවන්. කාටද කරන්න පුළුවන්? කාටද කරන්න පුළුවන් කියන එක තියෙන්නේ principle එකේ. මේකට අනුව my user කියන userට තමයි කරන්න පුළුවන්. ඒතර my user කියන්නේ ඔයා IM service එක use කරලා හදපු user කෙනෙක්ගේ නම තමයි my user. my userට කරන්න පුළුවන්. මොනවාද කරන්න පුළුවන්? මොනවාද කරන්න පුළුවන් කියන ටික තියෙන action එකේ. එයාට පුළුවන් S3 කියන service එකේ list bucket ඒ කිව්වේ ඒ bucket එක ඇතුලේ තියෙන objects බලා ගන්න පුළුවන්. get object ඒ කියන්නේ ඒ bucket එක ඇතුලේ තියෙන object download කරන්න පුළුවන්, view කරන්න පුළුවන්, read කරන්න පුළුවන්. ඊට පස්සේ put object කියන්නේ ඒ bucket එකට ඔයාට එක එක items, images, videos, files, objects ඔයාට මේ upload කරන්න පුළුවන්. okay. හරි. ඊට පස්සේ resource කියන්නේ මේ action ටික වළංගු වෙන්නේ AWS ලගේ මොන resource එකට? AWS ලගේ services 240ක් තියෙනවා. ඒතර මේ action එක වළංගු වෙන්නේ S3 කියන service එකේ my bucket එකට විතරයි. okay. so S3 කියන service එකේ හිතන්න ඔයාලා local disk C එකේ folders 10ක් 12ක් හදන්න පුළුවන්. ඒ වගේ තමයි S3 කියන service එකෙත් folders වගේ දේවල් හදන්න පුළුවන්. අපි ඒවලට කියනවා buckets. එතකොට මේක resource එක ඇවිල්ලා my bucket. ඒතර එහෙම හදලා තියෙන buckets ගොඩක් තියෙනවා. ඒකෙන් එක bucket එකක නම තමයි my bucket. ඒකට විතරයි මේ දාන actions ටික දාන්න පුළුවන්. හරි. වෙන buckets තිබ්බට ඒ වලට access නැහැ. ඒ වගේ permissions අපිට define කරන්න පුළුවන් policy එකේ. okay. අනිත් එක. හරි. එතකොට ඒක මම තව example එකකින් පැහැදිලි කරොත් හිතන්න මෙන්න මේ වගේ policy එකක් තියෙනවා. මේක අපි attach කරනවා කසුන් කියන userට. හරි. එතකොට මේ කසුන්ට අපේ AWS account එකේ මොන වටද access තියෙන්නේ. මෙයා ඉස්සෙල්ලාම try කරනවා amplify කියන service එක access කරන්න. හැබැයි මෙයාට access හැම්බෙන්නේ නැහැ. reason එක ඇවිල්ලා මෙයාට අදාළ කරන resource එක තියෙන්නේ S3 service එක විතරයි. වෙන services වලට මෙයාට access නැහැ. එතකොට මෙයා මේක access කරන්න හදනකොට access දෙන්නේ නැහැ. එතකොට මෙයා ආයෙ access කරන්න හදනවා මේ EBS කියන service එක. ඒත් මෙයාට access නම් හම්බෙන්නේ නැහැ. okay. එතකොට මෙයාට access හම්බෙන එකම එක තමයි මෙතන resource එකේ mention කරලා තියෙන S3. S3 කියන service එක එයා access කරන්න හදනකොට access එක හම්බෙනවා. හරි.
S3 කියන සර්විස් එක ඇතුලේ අර අපි local disk C එකේ folders තියනවා වගේ මේ S3 සර්විස් එකේ ඇතුලේ අපිට හදන්න පුළුවන් folders. හැබැයි ඇත්තටම folders නෙමෙයි. හරි. එතකොට ඒ වලට අපි කියනවා buckets. හරි. එතකොට buckets තුනක් හදලා තියෙනවා. ඒ වගේ නම ඇවිල්ලා A bucket, data bucket, my bucket. ඕකේ. හරි. මෙයා එතකොට මේ A bucket එක ඇතුලේ අපි හිතමු photos ටිකක් save කරලා තියෙනවා කියලා. ඒ photos ටිකට බලන්න හදනවා. එතන මෙයා මොකද කරන්නේ? මේ bucket එක click කරනවා. click කරපුවම මෙයාට access හම්බෙන්නේ නැහැ. data bucket එකත් click කරනවා. access හම්බෙන්නේ නැහැ. reason එක මෙයාට access දීලා තියෙන්නේ my bucket එකට විතරයි. එතන my bucket එක click කරපුවම එයාට ඒක access හම්බෙනවා. හරි. ඔන්න my bucket එක click කරනවා. click කරපුවම එයාට පේනවා ඒක ඇතුලේ images තියෙනවා. so එතකොට එයාට පේනවා. ඒ කියන්නේ එයාට පුළුවන් bucket එක ඇතුලේ තියෙන images බලා ගන්න. ඇයි බලා ගන්න පුළුවන්? එහෙනම් මෙතන list bucket කියන action එකෙන් කියන්නේ මෙයාට bucket එකේ ඇතුලේ තියෙන objects බලා ගන්න පුළුවන්. ඒක එයාට allow කරලා තියෙන මේ permission එක. හරි. can download the images. එයාට images download කරන්නත් පුළුවන්. reason එක ඇවිල්ලා get object කියන්නේ එයාට ඒ bucket එකේ ඇතුලේ තියෙන objects download කරන්න පුළුවන්. එහෙම නැත්නම් read කරන්න පුළුවන්. ඒතර ඒ access එකත් එයාට තියෙනවා. හැබැයි එයාට images delete කරන්න බෑ. ඇයි නම් මෙතන delete object කියන action එකක් මෙයාට allow කරලා නැහැ. So he can't delete images. He can't delete objects in that my bucket. Okay. හරි. එතන මේකෙන් idea එක මට දෙන්න ඕන උනේ policy එකට මෙන්න මේ වගේ power එකක් තියෙනවා. ඒ policy එක user ට attach කරපුවාම ඒ user ගේ permissions restrict වෙනවා ඒ policy එකට අනුව. Okay. so ඊට පස්සේ අපි ඉගෙන ගන්න ඕනේ මොකද්ද මේ multi factor authentication කියන්නේ කියලා. හරි. එතන multi factor authentication කියන්නේ extra level security එකක් ඔයා AWS එකට log වෙනකොට එයාලා දෙන. හරි. එතකොට මේ multi factor authentication එක ඔයාලට ඔයාගේ root account එකට නැත්නම් ඔයා create කරන users ලට මේක use කරන්න පුළුවන්. හිතන්න ඔයා AWS එකට log වෙනකොට ඔයාට අනිවාර්යෙන් password එක ඕනේ. හරි. ඒතර password එකට අමතරව ඔයා multi factor authentication on කරලා නම් තියෙන්නේ ඔයාට ඕනේ security device එකක්. Okay. so ඒතර මේ security device එක මෙන්න මේ වගේ gadget එකක්. මෙන්න මේකට අපි කියනවා universal second factor security key. ඒ කියන්නේ ඔයා AWS එකට log වෙනකොට ඔයා password එක type කරනවානේ. type කරනවට අමතරව ඔයා මෙන්න මේ වගේ device එකක් අරගෙන ඒ device එක ඔයාගේ lap එකට plug කරලා plug කරපුවම මේකේ code ටිකක් පේනවා. ඒ code එක එවෙල පෙන්නන code එක ඔයා AWS එක log වෙනකොට enter කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි AWS ලා එයාලට access දෙන්නේ. ඒ කියන්නේ හොරෙක් ඇවිල්ලා ඔයාගේ password එක දැනගත්තට වැඩක් නැහැ. එයාට මේ security device එකක් ඕනේ ඔයාගේ AWS account එකට log වෙන්න නම්. Okay. so මෙන්න මේකටත් කියනවා hardware key fob MFA device කියලා. හරි. ඒතර අපිට ওই devices නැහැ. හැබැයි අපිට virtually ওই device use කරන්න පුළුවන්. හරි. එතන මෙන්න මේ app ඔයාට download කරන්න පුළුවන් phone එකට Google Authenticator එහෙම නැත්නම් OTI. හරි. එතකොට ඒකේ user interface එක තියෙන මෙන්න මේ වගේ. ඔයා එවෙලේ password එක ගහලා එවෙලේ display වෙන code එක ඔයා මෙතන ගහන්න ඕනේ. අයිනම් මේ code එක තප්පර 30 වෙනස් වෙවි තියෙන්නේ. එතකොට ඔයා log වෙනකොට එතන තියෙන code එක ඔයා ගහන්න ඕනේ. Okay. so ඒක තමයි multi factor authentication. ඊළඟ එක කොහොමද ඔයාලට AWS access කරන්න පුළුවන්? පළවෙනි එක web browser එකෙන් අපි කියනවා AWS management console එකෙන්. ඒ කියන්නේ web browser එකෙන් ඔයාලට AWS වලට log වෙන්න පුළුවන්. හරි. එතකොට ඔයා root user කෙනෙක් නම් ඒතර ඔයා root user කෙනෙක් නම් ඔයාට email එකේ password එක type කරන්න ඕනේ log වෙන්න ඕනේ නම්. එහෙම නැත්නම් ඔයා සාමාන්‍ය user කෙනෙක් නම් අර ඔයා හදපු users ලා නම් ඒතර එයාලට log වෙන්න account ID එක ඕනේ. ඒ වගේම තමයි user name එකයි password එකයි එයාලට ඕනේ. Okay. හරි. එතන multi factor authentication ඔයා on කරලා නම් තියෙන්නේ. ඒකේ පෙන්වන code එකක් ඕනේ ඔයාලට log වෙන්න නම්. හරි. දෙවෙනි එක. එතන සමහර developers ලා ඉන්නවා. එයාලට AWS එකට log වෙන්න ආසයි command line interface එකෙන්. එයාලා කැමති නෙමෙයි මේ ලස්සනට පේන UI එකත් එක්ක වැඩ කරන්න. ඒතර එයාලා කැමති CLI එකත් එක්ක වැඩ කරන්න. හරි. එතකොට එහෙම කට්ටියට command line interface එකෙන් AWS එකට log වෙන්න පුළුවන්. හරි. ඒකට ඔයාලා AWS CLI එක install කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ඕනේ access keys. ඒ කියන්නේ මෙතන CLI එකෙන් log වෙනකොට password use කරන්නේ නැහැ. ඔයාලට ඕනේ access keys. ඒ access keys ඔයාලට හදාගන්න පුළුවන් AWS management console එකේ user කෙනෙක් හදපුවාම ඒ user කෙනෙක් හැදුවට පස්සේ ඔයාලට පුළුවන් මේ access keys හදන්න. එතකොට ඒ access keys වල තියෙනවා access key ID එක සහ secret access key. එතකොට මෙන්න මේ දෙක ඕන වෙනවා ඔයා CLI එකෙන් AWS එකට log වෙනකොට. so මෙතන බලන්න මේ access key ID එක අහනවා ඊට පස්සේ secret access key එක අහනවා.
So ඒ දෙක දුන්නොත් තමයි CLI එකෙන් ඔයාට AWS වලට log වෙන්න පුළුවන්. Okay. තුන්වෙනි එක කෝඩ් එක හරහා. ඒ කියන්නේ හිතන්න ඔයා මොකක් හරි back end එකේ කෝඩ් එකක් කෝඩ් කරලා තියෙනවා. එතකොට එතන කෝඩ් එකක් තියෙනවා S3 සර්විස් එකේ access ඕනේ. හිතන්න S3 සර්විස් එකේ තියෙන images ටිකක් ඇදලා ගන්න ඕනේ ඔයාගේ back end එකට. එතකොට back end එකේ කෝඩ් එක ලියලා තියෙනවා. එතකොට ඔයා S3 සර්විස් එකේ තියෙන bucket එකේ තියෙන images ටික ඇදලා ගන්න නම් ඔයා AWS වල log වෙන්න ඕනේ කෝඩ් එක හරහානේ. හරි. එතකොට කෝඩ් එක through තමයි එහෙම නැත්නම් programmatically තමයි AWS එකට log වෙන්න ඕනේ. ඒකට අපිට use කරන්න පුළුවන් AWS software developer kit. Okay. So මේක ඇවිල්ලා support කරන එක languages වලට. ඒතර ඔයාගේ application එක ඔයා code කරලා තියෙන Python, Java, PHP, Node.js වලින් නම් ඒ code එකකින් ඔයාට AWS එක access කරන්න ඕනේ නම් ඔයාට use කරන්න පුළුවන් AWS software developer kit එක. Okay. හරි. ඊට පස්සේ roles. හරි. roles කියන්නේ මොනවද? මේ roles හදලම තියෙන්නේ AWS services වලට. ඒ කියන්නේ services අතර communicate කරගන්න තමයි මේ roles හදලා තියෙන්නේ. උදාහරණයක් විදිහට හිතන්න. ඔයාගේ මොකක් හරි application එකක් run වෙවි තියෙනවා Amazon EC2 service එකේ. So ඒකේ එක code කැලලක් තියෙනවා. ඒ picture එකක් save කරන්න ඕනේ Amazon S3 කියන service එකේ තියෙන bucket එකක. හරි. දැන් මොකද කරන්නේ? ඒ code එක run වෙනකොට ඒ picture එක save කරන්න හදනවා Amazon S3 කියන service එකේ තියෙන bucket එකක. හැබැයි ඔයාලට permissions හම්බෙන්නේ නැහැ. හරි. එතකොට ඔයාගේ logs වල බලපුවම පේනවා මේ cannot save the picture on S3 because permission is not granted. permission හම්බෙන්නේ නැහැ. reason එක තමයි by default AWS ලගේ එක services අතර communicate හිතුමනාපෙට කරන්න බෑ. එක service එකක් තව service එකක් අතර communication වෙනවා නම් ඒක by default වෙන්න බෑ. by default එක යාලා restrict කරලා තියෙනවා. ඒතර ඔයා తాවකාලිකව access එකක් දෙන්න ඕනේ EC2 service එකට අර Amazon S3 එක access කරන්න නම්. හරි. ඒතර අපි මේ ප්‍රශ්නේ විසඳන්නේ කොහොමද? ප්‍රශ්නේ විසඳන්නේ මෙන්න මෙහෙමයි. අන්න අපේ app එක run වෙවි දින Amazon EC2 service එකේ ඊට පස්සේ Amazon S3 එක අපි ගාව තියෙනවා. හරි. මේකට access කරන්න ඕනේ. ඒකට අපි මොකද කරන්නේ? IAM service එක use කරලා අපි create කරනවා role එකක්. හරි. එතකොට මේ role එකට මේ policy එක attach කරලා තියෙන්නේ. එතකොට මේ policy එකේ තියෙනවා Amazon EC2 service එකට access දෙන්න Amazon S3 එක එකත් එක්ක communicate කරන්න. ඒ permission එක මේ policy එකේ ලියලා තියෙන්නේ. මේ policy එක attach කරලා තියෙන්නේ role එකට. මේ role එක ඊට පස්සේ අපි attach කරනවා Amazon EC2 service එකට. So then එයා access කරන්න try කරන Amazon S3 එක දැන් එයාට access එක හම්බ වෙනවා. එතකොට මේ role එකෙන් කරන්නේ temporary access එකක් දෙනවා අදාළ service එකට. එතකොට මේ role එක ඔයාලට මෙතනින් attach කරන්න නැතුව මේක ගලවලා AWS එකේ තියෙන අනිත් services වලට attach කරන්න පුළුවන්. එතකොට වෙන service එකට attach කරපුවාම ඒ service එකට ඒ role එකේ policy එකේ තියෙන permissions ටික වළංගු වෙනවා. Okay, so that's it. And better to note down මතක තියාගන්න මේ ටික ඔළුවේ දාගන්න. ඔයාලා account එක හදපුවම ඔයානේ root user. එතකොට root user තවත් use කරන්න එපා. හරි. ඒ වෙනුවට ඔයා account එකක් හැදුවට පස්සේ ඔයා අලුතින් user කෙනෙක්ව හදන්න full admin access තියෙනවා. ඊට පස්සේ ඒ user ඔයාගේ AWS account එකේ වැඩවලට ඔයා use කරන්න. Okay. දෙවෙනි එක grant least privilege access to users groups roles. ඒ කියන්නේ අවශ්‍ය කරන පුද්ගලයාට අවශ්‍ය කරන යූසර්ට අවශ්‍ය කරන access එක විතරක් දෙන්න. අඩුම access එක දෙන්න. ඊට පස්සේ සාමාන්‍ය එකක් විදිහට ගත්තාම යූසර් කියන්නේ ඔයාලා දන්නවා යූසර් කෙනෙක් හදපුවාම ඒ යූසර් අපිට දෙන්න පුළුවන් කම්පැනි එකේ වැඩ කරන නැත්නම් එම්ප්ලොයි කෙනෙක්ට. ඒකට එයාට log වෙන්න පුළුවන් AWS එකට. ඊට පස්සේ group එකක් ඇතුළේ ඉන්න users-ලා විතරයි. ඊට පස්සේ policy එකේ තමයි permissions තියෙන්නේ මොනවද කරන්න පුළුවන් මොනවද කරන්න බෑ කියන එක. ඊට පස්සේ role එකක් අපි use කරනවා AWS services අතර communication වෙනකොට මේක service එකට අනිත් service එක access කරන්න අවශ්‍ය කරන permission එක දෙන්නේ අපි role එකක් create කරලා ඒ role එකේ service එකට attach කරපුවාම ඊට පස්සේ MFA කියන්නේ extra level security එකක් ඔයා AWS එකට log වෙනකොට ඔයාලට use කරන්න පුළුවන්. ඊට පස්සේ AWS access කරන්න 3 ways තියෙනවා. management console එක, command line interface එක, එහෙම නැත්නම් SD එක, software developer kit එක. Okay, so that's it. අපි ඊළඟ වීඩියෝ එක අපි මේ කතා කරපු theory එක practically AWS එකට log වෙලා අපි බලමු. Thank you.